Mana? Ay beri. Nah, tengok ni ada. Oh ni, mang itu ni tengok kilo. Kong. මේක මොකද්ද? ඒක මොකද්ද? ඒක බෝතලද? හා? ඉතින් ඔස්ගෙඩි ගුතිනේ. ඔස්නේ. ආයිබෝන්. මොනවද නේද? Rasanya? Ini kira. Oh kira. Ini mau apa? Mau apa? Ciao. Ini? Midi? Ini? Orang gini apa ini? Rasanya wah baju kan ada baju kan ada mulai itu ya som kau duduk kare kau jangan kita ni nak bawa apa mulai ini apa ada ආයුවන් ඔයා ගන්නවනේ අපි හයින් වෙනවා. අයියෝ හොඳට කියන්න. මාමට මොනවද දෙන්නේ? අයියා කොයිද? මම එකක් ගන්න. එයි. එන මේක. ඒ වාගේ මට දෙන්න. Iya. Mami ganang na. Bakit? Daun. Itu bahasa? වාගේ. සම්පූර්ණ මොකද්ද මේක? කේක් එක. Kau gila ni. Kiki kau ingat? Ya kau. Kau tu icing ni dah macam apa? Ada. Asal kiki. Babat asal. Nanti kiki. Yalu ni. කොයියල්වද? පුතා වාඩි වෙන්න. බබා මොනවද අද්දි? මේ මෙතන තියෙනවා. මෙයාගේ තියෙනවා නේ. ආයෙ ගම්මත මොන බබා. චූටි පේන්න දුන්නේ. අයවා. බබාගේ නම මොකද? Natu ber. Baba මොකද ඇති? චුට්ට මෙහෙට. මේ ඔක්කොම ඇති බබාද? බබා මොනවද දෙන්නේ? Cái. Bapak nak udah kere. Bapak balang ini ya. Enak.
බබාත් ඇලෙව්වද? නේද? ආහා. මේක මොකක්ද? මේක බබෙක්ද? මේක මොකක්ද එතකොට? මේක? ඔව් බබාගේ සපත්තු. ඒවා සපත්තු දාලා පොඩි බබාට සපත්තු දාන්න නෑ නේද? ඒක තමයි. මේ බබාගේ බඩ කොතන තියෙන්නේ? එතන තියෙන්නේ. චා බබාට මොකද කියන්න පුළුවන්? ඒක ලවන්නේ බබාගේ කන කොතන තියෙන්නේ? අයුවා. බබාගේ කන ඔයාගේ බබාගේ නියපොත තියෙන්නේ? ඔයාගේ නියපොත තියෙන්නේ? දැකුවද? මොකද මේ මූණ? කවුද බැන්නේ? චාලුවේ නේද? මේ ටික? මේක? මේක මොකද්ද? මේක? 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 හා? මේක? මේක? ඔව්. මේක නේද? ආහා. බබා නැත්තම් බා දැකලා තියෙනවද? කොහෙන්ද දැක්කේ? කන? ෂොක් නේ. ලෝ වෙන මොන මට පින්නන්නේ මාවට? ලෝ. ඒක වෙන්නේ ඒක මොකක්ද? පිසා? චා, ෂොක් නේ. ඔක? බබාට ගොඩක් දේවල් පුළුවන්. මේ බබාට මොනවද පුළුවන්? බබාට මොනවද? එපා යට ඉන්න කමන්නේ. ආ? ඔය බබාට මොනවද පුළුවන්? එන්න අපි යන්. අපි යන්න දෙන්න. මාමත් එක්කින් එන්න බල බල. අයිබෝන් කිය. අයිබෝන් කිය. බබා මොනවද ඇත්තේ? බබා? माल लगता පොඩ්ඩක් දෙන්න නගිට පුතේ. මේ මල මොකද නම කිව්වේ? සූර්යකාන්ති මලක්ද? මල කීයක් තියෙනවද? මල තියෙනවද? මොකද පාට? ඉන්න මෙතන පාටින් දැක්ක නැගිටිනවා. තියෙනව නේද? බබාට පාටේ පේනවා. මේක මොනවද? මේක පොඩි කොල්ලද? අක්ක දැන් නැගිටිනවා. අක්කි. මේක මොකද? අතෙන් නැගිටලා. අන්න වාඩි. මෙයා ඒක නම් ඕක කොට. ඉරමා මනේ බබා දන්නවනේ අර අර මාමා මොනවද මේ
කවුද ඉන්නවනේ මේ කවුද? වකමු. මෙයා Putar kiri betul. කාපාට Nak kita tinggal lah. මැස්සක්ද? ඒ වගේ. ඔය බබා මොනවද කිව්වේ? Seduk saya. හා? අවුනේ. බබාගේ නම මොකද්ද? ඔය බබාගේ නම මොකද්ද? බබා කොහෙද ඉන්නේ? බලංගොඩද? බලංගොඩ කොහෙද? කොහෙද? එහෙද? බබාත් එක්ක කවුද ඉන්නේ? අය මල්ලි? නංගි බබා? බබා කාට එක්ක සෙල්ලම් කරන්නේ එතකොට? මේ ඉස්කෝලේ ආව මේ ඉන්නේ ළමයින්ට සෙල්ලම් කරනවා නේද? බබා මොනවද සෙල්ලම් කරන්නේ? බබා මොනවද ඇදුවේ අද? මොකක්ද ඇදුවේ? කොළ පාටද? නිල් පාටද? නම් පාට. රෝස පාට. අපර පාට ඔක්කොම මතකයි. අරක මොකද්ද? සුදු පාට තියෙන්නේ? අලකොළද? මේවා? මොකද්ද? උදේනේ කද්ද? උදේට බම්බුලක් නේද? මේක? Pilih anak pati. හොඳයි. ලස්සනයි බබා. Ini nama mama. Mau nak kelas sendirian dah. Hayang kita. ඒවද දී දුන්න කියන්නේ හරි රසන දෙන්න රසන thank you කියන්නකෝ කියන්න ටික මං කියන්නේ මොකද්ද කියන්නේ අර ya para video kayak හින්දාද ඒ කවුද ඉන්නේ පුතා අර ගලවද හින්දාද නේද එතන අතන වාඩිලා ඉන්නේ කවුද ෂා වා ගොඩක් දේවල් දන්නවනේ එතන මේ Bapak mau nada? Bapak mau nada kali? Paduar. Hah? Paduar Pak. Paduar. Ah, ya mana? Bapak tunjukkan dulu. Bapak tu pulang sini. Ayuan. Mama. Mama izin
පච්චානේ විනිකලේ ගන්න. ආයෙත් කියන්න කොමන්න කියන්නකො. කියන්නකො. වින්දල ගැන. එතන මොනවද? සඳ උදා වුණා. water shower. මේ මොකද පුතා මේ වීදුරුවේ තියෙන්නේ? මේ වීදුරුව වල තියෙන මොනවද පුතා? සාරිගාවල. සාරිගාවම? ඒක කොහොමද බලන්නේ පුතා? චා මාත් ගාලා බලන්න. මේක ගන්න. සද්දේ නෑ. මොකද බබා ගාලා වෙන ආයි පාර මට. මාමරට බබා ලස්සනට ගානවානේ. ඔය. අවුද ගෙන්නුන්නේ? මේ බබා මොකද කරේ? ඉතල යාද ගියේ. බබාගේ නම මොකද්ද? දේනු. සෙනු. බබා කොහෙද ඉන්නේ? අත්මලේ ඉන්නේ නේද? පන්සල ගාවද? මේ ටික මොකද්ද පුතේ? කොහොම ඉන්නවද? බබාගේ ආච්චි සීයේ කොහෙද ඉන්නේ? දුබයි ඈ? ඒ මෙතන ඉන්නේ ආච්චි නේද? ඔබට වෙන මොනවද පුළුවන්? පුළුවන්ද? මේ ටික කොහොමද? ෂාෂෝයි. මේ මොකද්ද පාට? මේකද? ආ නෙවෙයිද? මේක මොනද පාට? මේක පිටුලි. ඔබ දන්නවනේ. මේ සුදුවට තියෙන්නේ මොකද වයස ගිහින්ද? මේ ඔන්නේ වල සුදුවට තියෙන්නේ වයස ගිහින්ද? ආයම් හොයන්නේ. ෂෝයිද? ඉන්න මෙන්න මම මේක වීඩියෝ එකේ යනවා. නේද? හරි. දෙන්න බබා අතෙන්. අර අර. ආයා පචුවන්නේ. බබා ලස්සන. බබා ලස්සන. හරිද? හරි. Thank you. ඉන්නේ වාඩිලා ඉන්න. නැගිටින්න බෑ වාඩිලාම ඉන්න. අද්දක
දෙදුන කියන්න පස්සේ ආවම නංගින මට අයියෙන් කියන්න අරදී මේකද ටීචර් කතා කරන්නේ අනේ අනේ ටීචර් කතා කරන්න ඔයා මෙතෙන් දෙන්න තුලි නැගිටින් මෙතෙන් දෙන්න මෙතන ඉඳන් කියන්න නැන්දි බලබලයි හායි මෙතෙන්ටලා කියන්න ආවම අයිබෝන් ඇන්ටි කියන්න
Thank you. කිච්ච හරියට. කොතනින් වාඩි වෙන්න. ආච්චි හරි. අයියානේ. සා. ඔතන මෙදිරිත් කටිකා. නේද? ඒ අස්සරයිනේ. ආයිබෝවන් මම සෙනඟ ඔබාස මම ඉදිරිපත් කරන්නේ මෙහි යන්න වාඩි වෙන්න.